ජනාධිපතිවරයාගේ දුරකාලය නිමාවන දින වකවානුව සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණය විසින් අර්ථ නිරූපණයක් ලබා දෙන තුරු දැනට සැලසුම් කර තිබෙන පරිදි ජනාධිපතිවරණය පැවැත්වීම වැළැක්වීමේ අතුරු නියෝගයක් නිකුත් කරන ලෙස ඉල්ලා ශ්‍රේෂ්ඨාධිකරණය හමුවේ මූලික අයිතිවාසිකම් පෙත් සමක් ගොනු කර තිබුණා. ශ්‍රී ලංකාවේ වැඩියෙන් මාළවිවන බ්‍රෑන්ඩ් නිව් ආසනහතේ SUV රථය DFSK Glory I Auto. එහි වග උත්තරකරුවන් ලෙස නම් කර ඇත්තේ මැතිවරණ කොමිසම එහි සභාපතිවරයා සමාජිකින් සහ නීතිපතිවරයා ඇතුළු පිරිසක්. කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් විපක්ෂ නායකවරයා ඇතුළු පාර්ශ්ව කිහිපයක් සිය විරෝධය පළ කළා. එවන් පසුබිමක ජනාධිපති මාධ්‍ය අංශයේ නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළේ චමින්ද්‍ර දයාන් ලේනව නැමැත්තා විසින් ශ්‍රේෂ්ඨාධිකරණයේ ගොනු කර ඇති එම පෙත්සම පිළිබඳව රජයේ අවධානය යොමුව ඇති බවයි. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 12.1.82.6.3.4.118 සහ 125 වගන්ති සමග කියවිය යුතු 126 වැනි වගන්තිය ප්‍රකාරව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 19 වැනි සංශෝධනයේ 3 වැනි වගන්තිය මගින් සංශෝධනය කරන ලද 32 වගන්තිය අර්ථ නිරූපණය නොකළ යුතු බවට නියෝගයක් නිකුත් කරන ලෙස අදාළ පෙත්සම ගොනු කරමින් පෙත්සම්කාර පාර්ශ්වය ඉල්ලා ඇති බව ජනාධිපති මාධ්‍යංශයේ නිකුත් කළ නිවේදනයේ සඳහන්. එම නිවේදනයේ වැඩිදුරටත් දැක්වෙන්නේ අදාළ වගන්තිවලට අනුව ජනාධිපතිවරයාගේ දුරකාලය වසර 6ක් බව සැලකිල්ලට ගනිමින් මැතිවරණ කොමිෂන් සභාව මීළඟ ජනාධිපතිවරණය පැවැත්විය යුතු බැවින් ශ්‍රේෂ්ඨාධිකරණය විසින් මේ පිළිබඳව අවසන් තීන්දුව ප්‍රකාශ කරන තුරු 2024 වසරේදී ජනාධිපතිවරණයක් පැවැත්වීම සඳහා ඉදිරි පියවර ගැනීම වළක්වාලමින් මැතිවරණ කොමිෂන් සභාවේ සමාජිකයින් වෙත අතුරු තහනම් නියෝගයක් නිකුත් කරන ලෙස පෙත්සමෙන් ඉල්ලා ඇති බවයි. පෙත්සම්කාර පාර්ශ්වය මෙම පෙත්සම ශ්‍රේෂ්ඨාධිකරණය හමුවේ ගොනු කිරීමට පෙර තමාගෙන් හෝ තමාගේ නීතිඥවරුන්ගෙන් මේ පිළිබඳ අදහස් විමසීමක් හෝ උපදෙස් ලබා ගැනීමක් සිදු කර නොමැති බව ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා ප්‍රකාශ කර සිටි බවද එම නිවේදනයේ දැක්වෙනවා. එමෙන්ම ජනාධිපතිවරයාගේ දුරකාලය වසර 5ක් වන බවත් 2024 වසරේදී ජනාධිපතිවරණය පැවැත්වීම සඳහා මැතිවරණ කොමිෂන් සභාව කටයුතු කිරීම නිවැරදි බවත් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ දැඩි ස්ථාවරය බව ජනාධිපති මාධ්‍යංශයේ නිකුත් කළ නිවේදනයෙන් අවධාරණය කරනවා.